මේක ඇවිල්ලා user experience එකක් Airpods Pro එකට ස්පෙෂලායිස් වෙද මම මේකෙදි කරන්නේ. ඉතින් ඒක මම ඔයාලටත් එක්ස්පීරියන්ස් කරන්න පාවිච්චි කරන්න පුළුවන් වෙච්ච අවස්ථා. හොයාගන්න පුළුවන් මේ පේනවනේ. සුබ දවසක් කියලා සියලු දෙනාටම ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද වීඩියෝ එකේ මම ගෙනාවේ ප්‍රොඩක්ට් රිවිව් එකක්. ඉතින් ප්‍රොඩක්ට් රිවිව් එකක් කොට ඇත්තටම ප්‍රොඩක්ට් රිවිව් එකකුත් නෙමෙයි. මේක ඇවිල්ලා user experience එකක්. Airpods Pro එකට ස්පෙෂලායිස් වෙද මම මේකෙදි කරන්නේ. ඉතින් මම වීඩියෝ එක ඔයාලට බලන්න ගත්ත හින්දා මම ඉක්මනින්ම කියන්නම් අද වීඩියෝ එකේ කන්ටෙන්ට් එක මොකක්ද කියලා. එතකොට ඔයාලට තීරණය කරන්න පුළුවන් ඔයා කොයි කැලේද බලන්න ඕනේ කියලා. මම මුලින්ම වීඩියෝ එකේදී පොඩි විස්තරයක් කරනවා මේ Airpods Pro එක ගැන පොඩි විස්තරයක්. හරිද? ඊට පස්සේ මම මගේ විශේෂම දේ තමයි මේ වීඩියෝ එක ඇතුළතදී මම Airpods Pro එකේටම ස්පෙෂල් වෙච්ච ෆීචර්ස් ටිකක් තමයි මෙයාට තියෙන noise cancellation option එක සහ transparency mode එක. ඉතින් ඒක මම ඔයාලටත් එක්ස්පීරියන්ස් කරන්න දෙනවා. ඉතින් ඒකට මම පාවිච්චි කරා මම ඉතින් හදපු පොඩි වීඩියෝ ක්ලිප් ටිකක්. ඉතින් ඒකදී කරන්නේ මට ලැබිච්ච එක්ස්පීරියන්ස් එක මම ඔයත් එක්ක ෂෙයා කරගන්නවා. ඉතින් ඒකයි වටින්නේ. ඒක වටින්නේ වා මේ වගේ හෙඩ්සෙට් එකක් පාවිච්චි කරන්න හිතාන ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ඇත්තටම මේ හෙඩ්සෙට් එකේ අවශ්‍යතාවය තියෙනවා ඔයා දන්නේ නැහැ. හරිද? හැබැයි ඔයාලට අවශ්‍යතාවය ටික ඇවිල්ලා තියෙනවා. හැබැයි ඒකට මේ හෙඩ්සෙට් එක හරියනවද කියලා ඔයා දැනන් හිටියේ නැති කෙනෙක් නම් ඔයාලට මේක වටින්න පුළුවන්. ඉතින් ඒ දේවල් ටික තමයි ඊට පස්සේ මම අන්තිමේ වීඩියෝ එකේ කතා කරනවා. මේක දැන් මම මාස 3ක් 4ක් විතර පාවිච්චි කරන්න ගත්තා. ඒකෙදි මට ලැබිච්ච එක්ස්පීරියන්ස් මොනවද? මොනවද ඩේලි ලයිෆ් එකේ මේක පාවිච්චි කරන්න පුළුවන් වෙච්ච අවස්ථා. මේකේ ගාන ඩොලර් 250ක් විතර එනවස් උනේ. ඉතින් ඒකත් එක්ක ඒ වගේ ලොකු මුදලක් පාවිච්චි කරලා මේක පාවිච්චි කරන්නේ. ඇත්තටම මේක අපිට ලයිෆ් එකට වටිනාකමක් තියනවා කියන එකත් අන්තිමේදී මම වීඩියෝ එකේ කතා කරනවා. ඉතින් ඕක තමයි මගේ වීඩියෝ එකේ පෙළගැස්ම. ඉතින් හරි. අපි එහෙනම් මුලින්ම යමු මේකේ පොඩි මේක මොකද්ද වෙන්නේ කියන එක ගැන ඔයාලට ඕන තරම් වීඩියෝ හොයාගන්න පුළුවන්. මේ පේනවනේ ඕන තරම් ඔයාලට වීඩියෝ ක්ලිප්ස් net එක සර්ච් කරලා Airpods Pro කියලා ගහන්න. හරි මම එහෙම ලොකු විස්තරයක් කරන්නේ නැහැ. හැබැයි මම පොඩි අන්බොක්ස් එකක් කරලා පෙන්නන්නම් මේ බොක්ස් එකේ මොනවද තියෙන්නේ කියලා. තප්පර ගණනක් බලමු මොනවද තියෙන්නේ කියලා. හරි. ඉතින් මෙහෙම තමයි බොක්ස් එක එන්නේ. ඔයාලට පේනවා ඉතින් Apple product වල ඉතින් කතා කරන්න දෙයක් නැහැ. ඔක්කොම හරි. මේක ස්පෙෂලි කියනවා නම් මේ බොක්ස් එක ඒ කියන්නේ දැන් මේ ටිකක් මේක දැන් ඒගොල්ලෝ එනවුස් කරලා දැන් ටිකක් කල් ඉතින් අවුරුදු 2ක් 3ක් විතර වෙනවා ඇති. මේකේ අලුත් version එක එනවා Max Shape එකත් එක්ක. එතකොට මේකේ එන පොලිතින් කාර් එකෙන් ආවරණය කරලා දැන් නෑ මේවා. ඉතින් එහෙම ඕපන් කරාම ඔයාලට paperworks ටික හම්බ වෙනවා. ඉතින් මේ දින paperworks ඊට පස්සේ මෙතන Airpods එක තියෙනවා. දැන් මේ Airpods එක මං ගාව වෙනම තියෙනවා. ඉතින් මේ Airpods එක මේකත් එක්ක ආවා. ඊට පස්සේ Airpods එක එළියට ගත්තාම අපිට හම්බුණා charging cable එකකුයි USB-C type එකක් තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ Airpods ටික. එතකොට විශේෂ දෙයක් කියන්න ඕනේ. ඒක මේ වෙලාවෙම කියනවාද කියලා කල්පනා කරේ. ඔක් කියමු අපි. ඒ කියන්නේ මේ තමා මම දැක්ක වැඩිම fakes product තියෙන්නේ. ඉතින් හරි පරිස්සම් වෙන්න ඕනේ මේකේ ඔරිජිනල් එකක් ඔයා second hand වගේ ගන්නවා නම් ගොඩාක් සැලකිලිමත් වෙන්න ඕන. ගොඩාක් සැලකිලිමත් වෙන්න ඕන. මොකද මේකේ ඒ තරමටම මේ රෙප්ලිකා ප්‍රොඩක්ට් ඒ කියන්නේ ඩුප්ලිකේට් ප්‍රොඩක්ට් ඕන තරම් තියෙනවා. ඉතින් ඒක මාරයි. ඒගොල්ලෝ මාරම විදිහට කරලා දිනවා. ඉතින් ඒක ගැන අපි කතා නොකරමු. ඉතින් හරි Airpods Pro එකේ ඊට පස්සේ මේ විදිහට තමයි මේකේ තියෙන්නේ. ඉතින් හරි හුරුබුහුටි මේ ඉතින් මේකෙදි මේ විදිහට අපිට එයා ෆොඩ් එකේ අපිට මේ විදිහට පොඩි ප්‍රෙස් එකක් දීපුවම මේව එළියට එනවා. මේ තමයි Airpods Pro එකේ Airbuds දෙක. ඉතින් left right Airbuds දෙකක් තියෙනවා. ඉතින් මේක auto connect වෙනවා box එකෙන් එළියට ගත්ත ගමන්. ඉතින් මේ වගේ තියෙන features මේක use කරනකොට ඒ දේවල් ඔයාලට videos වලින් බලා ගන්න පුළුවන්. මම අද කියන්නේ අර මම කතා කරපු ඒ point එක විතරයි. ඉතින් මේක මේ විදිහට ඔයාලට headset එක ලස්සනට කනේ සම්බන්ධ කරගන්න පුළුවන්. ඊට පස්සේ හරි අපි බලමු මෙයාගේ දෙන ඔප්ෂන් ටික මොනවද කියලා. හරිද? එතකොට මූලිකම දැන් මගේ පළවෙනි වීඩියෝ එකේ පළවෙනි එක අපිට දැන් ඉක්මනින්ම යන්න පුළුවන්. ඒ තමයි මම ඔයාලට කිව්ව විදිහට මෙන්න මේ වීඩියෝ ක්ලිප් එක බලන්න මේකේ noise cancellation option එකට මේ තෝරගත්තේ අතන බස් ස්ටෑන්ඩ් එකක සද්දයක්. ඉතින් බස් ස්ටෑන්ඩ් එකක ඔයා මේ headset එක පාවිච්චි කරන්න කලින් මොන වගේ experience එකක්ද ඊට පස්සේ headset එක දාගත්තට පස්සේ කොහොමද දැනෙන්නේ ඊට පස්සේ මේකේ තියෙන magical features දෙකෙන් කොයි වගේ වෙනසක් දෙන්නේ කියලා දැන් ඔයා experience කරන්න මේ
හරි වීඩියෝ බලන්න ඇති. ඉතින් ඒ වීඩියෝ එකේදී ඔයාලට තේරෙන්නේ නැති කොහොමද මේක විශේෂත්වය කියලා. ඒ කියන්නේ මේ noise cancellation කියන එක හරි අපූර්ව දෙයක්. ඒ කියන්නේ මේ වගේ පාවිච්චි කරන ටෙක්නොලොජි තමයි මේ headset එක ඇතුලේ ඇත්තටම තියෙන H1 Apple ලා හඳුන්වා දෙන chip එක. එතකොට මේක microprocessor එකක්. එතකොට මේක ඇත්තටම ක්‍රියාත්මක වෙනවා පොඩි වගේ මොබයිල් ෆෝන් එකේ වගේම ප්‍රොසෙසර් එකක් තියෙන ගැජට් එකක්. ඉතින් මෙයාට පුළුවන්, ඒ කියන්නේ මෙයාට ෆෝන් එකේ කිසිම සම්බන්ධයක් නැතුවත්, ඒ කියන්නේ මෙයාට කිසිම අවස්ථාවක මේ active noise cancellation කරන්න ෆෝන් එකේ සම්බන්ධයක් ඕනේ නැහැ. ඔයාගේ Apple ෆෝන් එකක් තියෙන, ඒ කියන්නේ මේකට Apple device ඒ වගේම අනිත් Android ෆෝන් සපෝට් කරනවා. ඒ වගේම තමයි විශේෂත්වය ඔයාගේ ෆෝන් එක off වුණත් කිසිම issue එකක් නැහැ. ඔයාලට මේ headset එක කනේ දාගත්තාම අර මං කියපු features අතර හුවමාරු වෙන්න පුළුවන්. ඒ කියන්නේ noise cancellation option එකයි transparency mode සියල්ල මේක පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි සින්දු අහන්න chip එකක් ඇතුලේ නෑ වෙනම. හැබැයි ඔයාට අර headset එකේ තියෙන option ඒ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඒ කියන්නේ ඔයාට Android phone එකක් එක ගත්තත් මේ features මේ විදිහටම use කරන්න පුළුවන්. special audio වගේ මේ Apple වලටම special දේවල් නම් use කරන්න බෑ. හැබැයි active noise cancellation මේ headset එකේ තියෙන විශේෂත්වය කියනක ඔයාට ඒ වගේ දේ පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මම මේ පොඩ්ඩක් ඔයාලට කියන්නම් active noise cancellation කියන්නේ අතරම මොකක්ද කියලා. අතරම වෙන්නේ ඔයාලට දැන් මේ screen එකේ පේනවා වගේ මේක තමයි සාමාන්‍යයෙන් එයාපොඩ් එකේ මෙන්න මේ පිටිපස්සේ තියෙන මයික් එකට පුළුවන්. හරිද? මේ පිටිපස්සේ තියෙන මයික් එකට පුළුවන් ඔයාගේ බාහිරින් එන ශබ්ද සියල්ල එයාට මයික් එකක් ආධාරයෙන් එයාට H1 chip එකට ලබා දෙන්න පුළුවන්. එතකොට මේ chip එකේ microprocessor එකට පුළුවන් මේකට අදාළ, ඒ කියන්නේ ඔය තරංගයක් කියන එක ගොඩක් වෙලාවට ඔයා දැකලා ඇති මේ ඔයා හිතන්නකො ටැංකියක් තියෙනවා. ඒ ටැංකියේ තියෙන රැල්ලක් වගේ. එතකොට ওই තියෙන ටැංකියේ රැල්ල වගේ තමයි අපේ ශබ්ද සංකේත මේ ගමන් කරන්නේ ධ්වනි තරංග. එතකොට ධ්වනි තරංග අපි සරලව හැම තේරෙනා ඉන්න පුළුවන්, නොතේරෙනා ඉන්න පුළුවන්. හැමෝටම මේ සරලව කියන්නේ. එතකොට මේ රැලිත්තක් වගේ මේක මේ විදිහට යනකොට ඔයා හිතන්නකෝ ඔයා එහා පැත්තේ ඉඳන් දැන් මෙහෙමනේ ජල පෘෂ්ඨය සමතලයි. එතකොට ඕක මත රැල්ලක් ඇති කරනවා කියන්නේ ඒ තියෙන පරිමාව නියතව තියෙද්දිනේ ඒක රැල්ලක් ඇති වෙන්නේ. ඒක උඩට ගියොත් අනිවාර්යෙන් යටට, ඒ කියන්නේ ට්‍රැවටික උඩට ගියොත් යටටත් ඇති වෙනවා. ඉතින් ඔය සංසිද්ධියම ඔයා හිතන්නකෝ ඔයා මෙහෙන් තව රැල්ලක් එවනවා අර යට ගියපු තැනට උඩින්, ඒ කියන්නේ වතුර තියෙන තැනක් එවනවා වතුර නැති තැනකට. ඒතර මොකද වෙන්නේ? මේකේ සම්ප්‍රයුක්තේ බිඳුවක් එනවා. මේක තේරෙන්න පුළුවන්, නොතේරෙන්න පුළුවන්. සරලව කරනවා නම් කරන්නේ බාහිරින් එන ශබ්දවල ප්‍රතිවිරුද්ධ ශබ්දයක් ඇති කරනවා. ඔව් ඔයාට ඉතින් දේ හරි. ඒ කියන්නේ මේ headset එකේ අනිවාර්යයෙන්ම තව ශබ්දයක් ඇති කරනවා. බාහිර ශබ්දේ ප්‍රතිවිරුද්ධ ශබ්දයට අදාළ ශබ්දයක් ඇති කරලා තමයි මෙයා අනිවාර්යයෙන්ම ශබ්දය නැති කරලා දාන්නේ. එහෙම නැතුව මෙයාට මැජික් නෑ. එතකොට ඕක තමයි මේකේ සංසිද්ධිය. එතකොට ඔයාට මේක ඔයා කනේ දාගන්නවා කියන්නේ මෙයා බාහිර ශබ්දයට අදාළ ඒකේ ප්‍රතිවිරුද්ධ ශබ්දය ඔයාට ඇහෙන්න සලස්වනවා. එතකොට ඔයාට ඇත්තටම කිසිම දෙයක් ඇහෙන්නේ නැති විදිහට යනවා. හැබැයි ඔයා දකින්න නැති ඇත්තටම කිසිම දෙයක් ඇහෙන්නේ නැහැ නෙමෙයි. යම් තාක් දුරකට ඇහෙනවා. මොකද මේක සිලිකන් ටිප් එක හරහා යම් කිසි ශබ්දයක් එහා මෙහා ගමන් කරන්න පුළුවන්. ඊට අමතරව අර ලොකු සාමාන්‍යයෙන් එන්නේ noise cancellation headset කියලා ලොකු headset ඉතින් ඒ කරන දේම මේකෙන් බලාපොරොත්තු වෙන්න බෑ. හැබැයි මේකෙන් ලොකු දේවල් ටිකක් අපිට කරගන්න පුළුවන්. හරි. දැන් වීඩියෝ එකේ මම අන්තිමට ලං වෙලා ඉන්නේ. ඉතින් මම අන්තිමට කිව්වා මේ වීඩියෝ එකේදී කතා කරන්න මේකේ මගේ එක්ස්පීරියන්ස් එක කොයි වගේද කියලා. මේක ඇත්තටම ප්‍රයෝජනවත් වුණාද කියන එක. ඒතර මේකේ තියෙන බේසික් ෆීචර්ස් ටික කොහොමද? ඉතින් මේක දැන් අපි ෆෝන් එක ඔයාට අල්ලන්නවත් ඕනේ නැහැ. ඉතින් කෝල් එකක් ආපු ගමන් මේ බොක්ස් එක කොහේ හරි තියෙනවා. ඔයාගේ සාක්කුවේ මේක පොඩියට දාගෙන ඉන්න පුළුවන්. ඉක්මනින් ඇරියා ඔයාට මෙහෙම කනේ ගාගත්ත එකම ඔයාලට කතා කරන්න පුළුවන්. ඊට පස්සේ මේකේ තියෙන විශේෂත්වය තමයි transparency mode එකේදී අර මං කිව්වා වගේ මෙයා කරන්නේ දැන් සාමාන්‍ය headset එකක් දාගත්තට පස්සේ අපිට මේ බාහිර ශබ්ද ඇහෙන්නේ නැහනේ. මේ වගේ headset එකක් දාගත්තාම තියෙන මේ සිලිකන් ටිප් එකක් තියෙන එකක් දාගත්තාම තියෙන ලොකුම කරදරේ තමයි මේක දාගත්තට පස්සේ ඔයාලට තේරෙන්නේ නැති අරනේ 아무තු බේස් ගතියක් ඇඟටත් එනවා. ඒ කියන්නේ නිකන් මේ ඇඟ ටච් කරත් දැනෙන්න ගන්නවා. ඊට පස්සේ නිකන් බත් කනකොට අක්ක උඩ පහළ යනවත් දැනන ඇවිදිනකොට ඩොඩ් ඩොග් ගාලා යනවා. අර ඒ ගතිය අපිට පුළුවන් මේ headset එක දාගත්ත ගමන් transparency mode එකට දාගත්ත ගමන් ඒක දැන් ඔයාලට දැනෙන්න දෙන්නේ. අන්න ඒක දැනෙන්නෙත් නැතුව යනවා. ඔව් මම එක්ස්පීරියන්ස් එකක් ඔයත් එක්ක ෂෙයා කරගත්තා. ඒ කියන්නේ normal අර මේ එයාබඩ් එකක් හිර කරන් ඉන්නවා වගේ ෆීලිං එකක් එන්නේ නැහැ. හරිද? ඊළඟ දේ තමයි මේ headset එක දාගෙන එතකොට තනි කනක් දාගත්තට පස්සේ transparency mode එකේ වාසිය තමයි දැන් ඔයා හිතන්නකෝ මේ කන ඕකේ. දැන් මට එහෙනම් මේකන දෙපැත්තම බැලන්ස්.
දැන් මම මේ ගහගත්තට පස්සේ මොකද වෙන්නේ සිලිකන් ටිප් එකෙන් මම කන සීල් වෙනවනේ සාමාන්‍ය හෙඩ්සෙට් එකන. හැබැයි මේකෙදි එහෙම වෙන්නේ නැහැ. මොකද මෙයාගේ ට්‍රාන්ස්පරන්සි මෝඩ් එකකින් හින්දා මේ මට ඇත්තටම මේ හෙඩ්සෙට් එක තියෙනවා කියලා දැනෙන්නේ නැහැ. ඒක ඉතින් මට ඇත්තටම ඔයාලට ෆීල් කරන්න බෑ. නමුත් ඇත්තටම වෙන්නේ මොකද මේ කණෙන් ඇහෙන ශබ්ද ප්‍රමාණය මේ කණෙන් ඇහෙන ශබ්ද ප්‍රමාණය දෙකම සමාන කරලා දෙනවා. මට එහෙම කිව්වා හැගේ. එතකොට අපි කන ඉතින් පොඩ්ඩක් හරි බරක් වගේ තියෙනවා. ඉතින් ඒ දෙකෙන් තමයි මේක සමාන කරලා දෙන්නේ. ඉතින් ඒක හරි පහසුයි. මොකද මේක දාගත්තා කියලා ඔයා නිකන් ෆෝන් එක කනේ තියාගත්තාම ඔයාලට දැන් ෆීලින් එකම තියෙනවා. මේක මේ අමුතුවෙන් දාන් ඉන්නවා කියලා ඔයාලට තේරෙන්නේ නැහැ. ඒක මාර වැදගත්. හරිද? එතකොට තව එක්ස්පීරියන්ස් එකක් කියලා කිව්වොත් මේකේ තියෙන ඊළඟම ඔප්ෂන් එක තමයි ඔයාට පුළුවන්. හරිද? මෙන්න මේ දේවල් ටික හරි වැදගත්. ඔයා පාඩම් කරන කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයා නිදහස උක්තිය දින්න කැමති කෙනෙක් නම් මේක මාර වැදගත්. ඒකට හේතුව තමයි ඔයා භාවනා කරන කෙනෙක් කියන්නකො. භාවනා කරන කෙනෙක් ඔයාට ඇත්තටම මේ වගේ නිස්කලංක තැනක් හැමදාම හොයාගන්න බෑ. භාවනා කරන්නේ. හැබැයි ඔයාට පුළුවන් මේක දාගත්තොත් ඕන එන්වයරන්මන්ට් එක. ඒ කියන්නේ ගොඩක් ඔය නොයිස් ශබ්ද තියෙන තැන්වල මේක දාගත්තට පස්සේ ඇත්තටම ඔය අයිසොලේට් වෙනවා. ඔයාට පොඩි සද්දයක් ඇහි. හැබැයි ඒක ඔයාගේ භාවනා හරි මෙඩිටේෂන් කරන කෙනෙක් දන්නවා. ඔයාට අවධානයට ඒක කිසිම බාධාවක් එන්නේ නැහැ. මොකද අර ලොකු ශබ්ද අනවශ්‍ය ශබ්ද ඇහෙන්නේ නැහැ. ඊළඟ දේ තමයි ඔය ඔෆිස් එකක වැඩ කරනවා කියන්නකෝ. දැන් ඔෆිස් එකක ඉතින් වැඩ කරද්දී කට්ටියත් එක්ක කතා කරනවා. එතකොට ඔයාට ඒගොල්ලන්ගේ දේවල් වලට සම්බන්ධ නොවි ඔයාගේ දේට ફોකස් කරන්න ඕන ඔයා මොකද කරන්නේ? ගොඩක් දෙනෙක් කරන්නේ සින්දුවක් දාන් කරන එක. ප්‍රශ්නේ තියෙන්නේ සින්දුව දාගත්තට පස්සේ ඔයාට වැඩේ කරන්න දෙන්නේ නැහැ. සින්දුව තමයි ඔළුවට යන්නේ. ඉතින් ඒක හරි කරදරයක් යන්නේ. එතකොට ඉතින් අර රබර් නොබ් දෙයක් ගහගෙන හරි මේ වගේ ලොකුයක් ගහගන්න එක හරි ප්‍රැක්ටිකලි අමාරුයි. හැබැයි මේ ප්‍රොඩක්ට් එක ළඟ තියෙනවා නම් ඔයාට වාසිය තමයි මේක ඔයා එහෙම ගහගත්තා බලන්නකෝ මේ වයර් කෑලි මොනවත් නැහැ. ඔයාට සරලව මේක දාගත්තට පස්සේ ඔයාට තියෙන වාසිය තමයි මේක ඇත්තටම කනේ බලන්න මේක නේද ලොකු වයර් කෑලි මොනවත් නැහැ. ඔයා සාමාන්‍ය කෙනෙක් වගේ ඉන්නවා. අර ලොකු මෙහෙම ගහගන්නත් නැහැ මේවත් නැහැ. හැබැයි දැන් ඔයගොල්ලෝ වටපිටේ කට්ටිය කතා කරනවානේ. ඔයාලට පුළුවන් මේක ලෝන් ප්‍රෙස් එකක් දීගෙන ඉන්නකොට noise cancellation mode එක on වෙනවා. එතකොට වෙන්නේ ඔයාගේ යාළුවෝ ඔක්කොම හොගලා කතා කර කර ඉන්නවා. හැබැයි ඔයා එකපාරම නිකන් හිතන්නකෝ එකපාරම ඔයාට අරගොල්ලන්ගේ ශබ්ද ටික ඇහෙන්නේ නැහැ. එතකොට ඔයාට ඔයාගේ වැඩේ කරන්න ගියහම ඒගොල්ලන්ට ගහකුත් නැහැ මෙයා අහන් ඉන්නවද නැද්ද කියලා. ඉතින් ඔයාගේ වැඩේ කවුරු හරි කෙනෙක් ඇඟට තට්ටු කරලා අහද්දි ඔයාට පුළුවන් මේක ලෝන් ප්‍රෙස් එකක් දාගෙන ඉඳිමුට ඔන්න දැන් ට්‍රාන්ස්පරන්සි මෝඩ් එක ඔන්න වෙනවා. ට්‍රාන්ස්පරන්සි මෝඩ් එකේදී මොකද වෙන්නේ? ඔයාට අහපවර වටේ ශබ්ද ටික නෝමල් විදිහට ඇහෙනවා. හෙඩ්සෙට් එක තිබ්බත් මේක නිකන් දාන් ඉන්න නෑ වගේ. මොකද සියලුම ශබ්ද මේකේ තියෙන මේ මයික්‍රොෆෝන් දෙකෙන් ඔයාට ඇහෙන්න සලස්වනවා. එතකොට ඉතින් හිතන්න ඔෆිස් එක වගේ එන්වයරන්මන්ට් එකේ ඒ වගේ වාසි තියෙනවා. ඊළඟට ඔයා කොහේ හරි දුවනවනම් එතකොට ඔයා කොහරි මේවා කරනවා නම් noise cancellation කරන යනකොට බාහිර ශබ්ද ඇහෙන්නේ නැහැ. හැබැයි මම මේක රෙකමන්ඩ් කරන්නේ නැහැ. පුළුවන් නම් මේ headset එක පාවිච්චි කරනවා සින්දුව cloud දාගෙන transparency mode එක දාන්න ඉන්න. එතකොට අර වටපිටේ ශබ්දත් ඇහිගෙන ආඩ දුවන්න පුළුවන් සින්දුවකුත් අහගෙන. ඊළඟ දේ තමයි මේක හොඳට මේක ලෝගෙන mix පැත්තෙන් දියුණු කරලා දෙන්න. මේක කණෙන් වැටෙන්නේ නැහැ. ස්ලේසි එකට ඒ පැත්ත ඉතින් උපරිමයි ආය බලන්න දෙයක් නැහැ. ඊළඟ වැදගත්ම කාරණා තමයි ඔයා දැන් තනකොළ කපන මැෂින් ළඟ එහෙම ඉඳලා ඉතින් අධික ශබ්දයක් තියෙනවා. ඉතින් මේක දාගත්තට පස්සේ අධික ශබ්ද ඔය ගොඩක් ශබ්ද ඉලෙක්ට්‍රොනික ශබ්ද එහෙම ගොඩක්ම නැති කරලා දානවා. උදාහරණයකට ගෙදර තියෙනවා නම් හයි-ෆයි සෙටප් එකක් ගොඩක් ශබ්ද නම් මේක දාගෙන ඔයා හිතුවත් ඇත්තටම හයි-ෆයි සෙටප් එකේ ශබ්ද සෑහෙන්න දුරට අඩු කරනවා. ඒක හිතා ගන්න බෑ. ඔයා මේකට දාන්න සින්දුව තමයි ඔයාට ඇහෙන්නේ අරක ඇහෙන්නේම නැතර. ඒක මාරයි. ඒක ලොකුම එක්ස්පීරියන්ස් එකක්. ඒක ඉලෙක්ට්‍රොනික ශබ්ද නම් මෙයාට ගොඩක් දුරට ඉක්මනින්ම මේ noise cancellation කරන්න පුළුවන්. දැන් අර මං වගේ තනකොළ කපන අවස්ථාවක වුණත් ඔයාට අර ලොකු එයර් ප්ලග් දෙකක් ගහන් ඉන්න ඕනේ නැහැ. මේක ගහගෙන ඔයාට යන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මොන හරි ලොකු වැඩ කරන තැන රබර් රැබ ගන්න ඕන තැනක නම් මේක එහෙම නැහැ. සිලිකන් ටිප් එකක් හින්දා ගොඩක් හොඳයි. ඉතින් තව කියනවා නම් මේක පාඩම් කරන කෙනෙක් දැන් හිතන්නකෝ හොස්ටල් එක ඇත්තටම මටත් ඔය ප්‍රශ්න තිබ්බා පාඩම් කරන්න ගියහම සමහර අය කියෝ පාඩම් කරනවා සමහර අයට ආවුලන්න සමහර අය සින්දු අහා පාඩම් කරනවා. ඉතින් දැන් ඔය ගොඩක් කියෝ පාඩම් කරන අයගේ ගතිය තමයි ඒගොල්ලෝ කියෝ පාඩම් කරද්දී අර කියවන්න නැතුව පාඩම් කරන අයට හරි කරදරයක්. ඉතින් මොකද කරන්නේ? ඉතින් එක කාමරයක වගේ ඉන්න සෙට් වුණොත් කරන්න දෙයක් නැහැ නේ. හැබැයි ඔයා මේ වගේ හෙඩ්සෙට් එකක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් නම් මේක ගහගෙන ඔයාලට පාඩම් කරන්න පුළුවන්. මෙහෙමයි ඉතින් මම රෙකමන්ඩ් කරන්නේ පැය ගාණක් ඉතින් මේ කනට කිසිම දෙයක් තර්ඩ් පාර්ටි දෙයක් පාවිච්චි කරන එක කොහොම සෞඛ්‍යයට හොඳ නැහැ. හැබැයි ඉතින් ඔයාලට ජීවිතේ සමහර දේවල් වලදී අපිට සමහර ඔප්ෂන් නැතුව යනවනේ. ඉතින් ඒ වගේ වෙලාවකට ඔයාලට පාඩම් කරන පැය දෙක තුන හරි හොඳට කන්සන්ට්‍රේට් කරන්න ඕන නම් මේ හෙඩ්සෙට් එක ගහගන්න. ඒකට සින්දු දාන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයාලට ඇහෙන සියලුම ශබ්ද ටික නැතුව යනවා. ඉතින් තව ඉතින් මේ විදිහට මට ගොඩාක් දේවල් කියන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන
ලොකු දුරලතා දෙක තුනකුත් කියන්න නැතනික හොඳම කිවා ගෙනවාන එක දුරලා ඇතව මේ හෙට්සෙට්ටල මේ අපිට හොලිම් කන්ටරෝල් එකන්න එකන එක අපිට එක්ක සිරී Apple ෆෝන්ලන් සිරීන්නවා සිරීට කතා කරලා සද්‍ය අඩු කරගන්න එමතම් ෆෝන් එක රීච් කරලා ගන්න ඕනේ ඊට අමතර මේකේ බැටි ලයිෆ් ගැන කියන්න මොකද මේ ගොඩක් දෙන කන්සර්න්නවා බැටි ලයි් ගැන ති මේක වාට සරලම් ගැන තින බැටි ලයි් ගැන කන්සර්න එක ඇත්තේවන මොකද මෙයාට පුළුවන් මෙයාව පුල්චාස් කරන තුම් පරක්ත තින් ලේටස් ඩීටල් බලන්න වෙබ්සයිට්වලට කියලා ඕන කරන්න ඩේට තියෙන ති මගේ ස්පිනිසිතා මේක මෙයාව තුම් පර චාච් කරන්න පුළුවන් ඉතින් මෙයා හරික්වනි චාර්ජන දැන් සාමානින් මේක මියසික් පෑ පහක් විතර හන්න පුළුවන් පෑ පහක් අහලා දැන් හිතන්නක මේක වැට්ටිවහින් ළඟයි කියලා මම ඊට පස්ස මේක කේසින් එකට දම් සිින්දු එකතිකර කවරු පෑ පහක් අහන්න නිකෝමරක අහලා බැට්ටි වැස රස මේකට දාපු ගොමන් ඒ මාරයගෙන සම නැඩි දහක මඳන්න 150කට වඩ චාර්ජන මාරක්වනි චාර්ජන එහෙම අපි අහන්න ඇතරම ප්‍රට්ටිකල ඇද මේකවා ඉගන ඇතර මට තියනක මම්මික දවස් දෙකරසරයක් විතර චාච කරන්නේ දෙකරන්නවාට වීඩියක මෙතරින් ඉවරයි මාන්තිකට ස්පිරියන්සය දෙන්නද මේ ෆේකයා ෆෝඩ් ගැන පොඩක් කියන්න ඕන මොකද මේ අලුතෙන් ගණඩ ඉන්න කෙනෙක් නම් මේ මුදලත් එක වාට හිතන්න පුලන් මේ මම සකන් හැන්ඩයක් යස් කරන්න කියලා ති සකන් හැන්ඩයක් ගැන ඇති මගේ ස්පිනිස්ටික ඇතින මොකද මටත් ඇප කරේ ඔයාගේ එකක් ගන්න ඉක්මන්න එක හරහායිති මම ගියාතින් ගියාට පස්සේ ඇත්තරම ද ම ස්පිරියන්ස් කරලා නෑන හැබයිති මට ති දැන් අද තේරනවා එදා ම ඇතරම ගත්ත නැතික හොඳ ඉතින් දන්න හොඳ වේර ලති ම එක දැන් හෙට්සෙට් එක දාගෙන අර මෝඩ් අතර මාරුවනකට මට ති වෙනසන්න ම හිතුව මේක වෙන්නද පොඩක්ටේ කියල හ මජික් කරන්න වැෑනි කියලා ඇබයිති ඇත්තය පොට්ට කර ම කලින් පෙන් වීඩිය කලිප් එක වගේ ඇත්තරම අඩු වෙනවා ඉතින් ඒක මතක තියාගෙනන්න වාට ෆේකහින් බේරෙන් එක පුළුවන් වෙයි ඉටමතර මේ වගේ තියෙන මේ ස්කින් සෙන්සර්ස් ඒ දේවල් ගැන ම ගොඩක් කතා කරේ නෑ ඉතින් ඔය දේවල්ටික තමා ඉතින් මේකේ ප්‍රධානසයෙන් කතා කරන්න තියන්නඉතින් අමුතුම විඩියක් කරේතින් මේක එයාපොට් ප්‍රෝ එකකට යන්න ඉන්න කෙනෙක්ට වර්චවෙලි දුන්නාගේ දෙයක්ත්තව මේ කරේතින් ඔගුල අනියන කමෙන්ටක් දන්න මේ වීඩිය එක බල් අයාට මොක් හරි ලවිච් ස්පිරන්සේ ගැන ස්පිරන්ස කෙනවා ඒක හොඳ සාර්ථකයි අපි මේ ඉදිහට පට ගොඩක් දෙවල්ලට හැක අප ස්පිරන්ස් යා කර ගැනීම ඇතරම ගොඩක් හොඳ මොකද එහෙන සිලු දෙනටම සුබදවසක් අපි තාත් වීඩියෝගෙන් මේ වගේ හම්බව